කෂුන් අයියේ මාත් ආසයි කම්පියුටර් එක ගැන ඉගෙන ගන්න. මොකක්ද ඒ කම්පියුටර් එක කියලා කියන්නේ? මට කියලා දෙන්නකෝ. අපේ 6 වසරට අලුතෙන් විෂයකුත් තියෙනවා ICT කියලා. ඒකේ අපි කම්පියුටර් එක ගැනත් ඉගෙන ගන්නවා. ඔව් මල්ලි. පරිගණකය කියලා කියන්නේ විදුලියෙන් ක්‍රියාත්මක වෙන ඉලෙක්ට්‍රොනික උපකරණයක්. එයාට පුළුවන් අපි දෙන දත්ත හා උපදෙස් වලට අනුකූලව තොරතුරු නිර්මාණය කරන්න. ඒ වගේම එයා ගොඩක් කාර්යක්ෂමයි. ඉතින් අද වෙනකොට මේ පරිගණකය කියන එක අපිට නැතුවම බැරි උපාංගයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මල්ලි මේ පරිගණකයේ භාවිතය ඉගෙන ගන්න කැමති වෙච්ච එක නම් ගොඩක් හොඳයි. එතකොටයි ICT කියන විෂයෙන් අපිට උගන්වන්නේ කම්පියුටර් එක පාවිච්චි කරන විදිහ ගැනද? නෑ මල්ලි, ICT කියලා කියන්නේ අද ගොඩක් ජනප්‍රිය විෂයක්. ඒ වගේම මුළු ලෝකෙම රඳාපවතින මේ ICT කියන විෂය මත. හැබැයි අද වෙනකොට ගොඩක් අය මේ විෂය පටලවාගෙන ඉන්නවා. ගොඩක් අය හිතනවා ICT කියලා කියන්නේ පරිගණකය ගැන ඉගෙන ගන්න එක. එහෙම නැත්නම් පරිගණකය භාවිතා කරන්න ඉගෙන ගන්න එක කියලා. ඒක වැරදි. ICT කියලා කියන්නේ විෂයන් ගොඩක එකතුවක්. ඒක ඇතුලේ පරිගණක තාක්ෂණය තියෙනවා තමයි. ඊට අමතරව රොබෝ තාක්ෂණය, චන්ද්‍රිකා තාක්ෂණය, ඉංජිනේරු තාක්ෂණය, ජාලකරණ තාක්ෂණය, ඊට පස්සේ මෘදුකාංග ඉංජිනේරු තාක්ෂණය, මේ වගේ විෂයන් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාටත් මේ ICT ගැන ඉගෙන ගන්න ආසෙදිච්ච එක නම් ගොඩක් හොඳයි. ශාමරුණි කෂුන් අයියේ. මමත් එන ICT ඉගෙන ගන්නවා.